කෝල් එකක් ආවට පස්සේ පැය ගණන් කතා කර කර ඉන්නවා. ගෙදර කිසි වැඩක් කෙරෙන්නේ නෑ. සානකට ඔකට මල. බබා මේ ඔයා හිතන්න එපා මම මේ බැඳපු වලද ඔයාට නීති දාන්න හදනවා කියලා. හරි? මොනවද අනේ ඔයා මෙච්චර මේ ෆෝන් වලින් කතා කරන්නේ? දැන් ඔයා ඊ අම්මට ගත්ත කෝල් එක 4ට ගත්තේ. තියද්දි 6:00මාරයි. බර අදු දැන් ලන්ඩන් වල නැන්දට ගත්ත කෝල් එක පැය දෙකකට එහා. යකෝ වෙන එකක් තියා ඔයාගේ නැන්ද අම්මා මගේ අම්මට ගන්න කෝල් එක තුන පැය දෙක තුනක් කතා කරනවා. ඉතින් අනේ ඔයා කියන්නේ මිනිස්සු කෝල් ගත්තාම කතා නොකර ඉන්න කියලාද? නෑ නෑ කතා කරන්න එපා කියනව නෙමෙයි. කතා කරන්න ඕන මිනිස්සු නම් කතා කරන්න ඕන. මම කියන්නේ ගෙදර දොරේ වැඩකුත් කරන්න ඕන. මේක මොකෝ මේ කෝල් එකට ගියා කියන්නේ කො මෙලෝ 100ක් නෑනේ. ඕන්න නවතිනවා. ඕක තමයි හෙනේ. දැන් ඉතින් තව පැය දෙකක් ඉවරයිනේ. හැලෝ. හරි හරි. හරි. තියන්නම්. බයි. අද මොකෝ පැය භාගෙන් ෆෝන් එක තිබ්බේ? ගත්ත මනුස්සයාගේ සල්ලි ඉවර වුණාද? මේ රෝං නම්බර් එකක් අනේ. ඈ? අඳුරන්නේ නැති මිනිස්සු එක්ක පැය ගණන් කියව කියන මට පිස්සු නෑ. යකෝ රෝං නම්බර් එකක් නම් පැය භාගෙන් මොනව කතා කරාද? Acabou.